SLT Mobitel. පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය. වෙන්නපුර. ගායනා ප්‍රසංගිත එරෙහිව. උඩුගම්පල. සශිනි ඉමල්ෂා. සුපර් 48. බැටල් රවුන්ඩ්. මුහුණට මුහුණ. සූහතරක ප්‍රතිශතයක් ලබාගෙන සචිනි ඉමල්ෂාට හැකියාව ලැබෙනවා වීඩියෝ ප්‍රාකාරය ඔසවමින් සුපිරි 36 දෙනා අතරට එක්වන්න. ශිහාන් බැරරුම් තීරණයක් ගන්න සිද්ධ වුණේ
හැබැයි ඔබ සචිනිගේ පැත්ත තමයි හිටගත්තේ. ඔව්. මම ඒ ගත්ත තීරණය සහ අන්තිම තප්පරේ වෙනකන් සචිනි වෙනුවෙනුත් ඉන්නවා කියලා ගත්ත තීරණය ගැන මම පසුතැවෙන්නේ නැහැ. ලස්සනට කිව්වා. Nirosha, අපි පෞරුෂත්වය ගැන කතා කළා. එලියෙන් පේන පෞරුෂත්වයටත් වඩා සමහර විට හිත ඇතුලේ තියෙන පෞරුෂත්වය වඩා ශක්තිමත් වෙන්නත් පුළුවන්. මේ පීඩනයත් එක්ක සචිනි මේ ගායනාව කිරීම ගැන කොහොමද දකින්නේ? මම හිතන්නේ සචිනි ඇත්තටම මේක තමයි පන්නරයක් කරගෙන තියෙන්නේ කියලා මට හිතෙන්නේ. කලින් අපි තුන්දෙනාම වෝට් කරන්නේ නැහැ සචිනිට. හැබැයි ඒකම ඇයට පන්නරයක් බවට පත් වෙනවා, දෙකීමක් බවට පත් වෙනවා. මම ඊළඟ වතාවෙදී හොඳ ෆයිට් එකක් දෙන්න ඕනේ. මොකද මෙතනට එන්නේ හැමෝම දිනන්නනේ. එතකොට ඒ දිනනවා කියන පරමාර්ථයත් එක්ක පෞද්ගලිකව මම සචිනිටත් කැමතියි, ගායනටත් කැමතියි. හැබැයි කැරක්ටර් එකක් හැටියට මම සචිනිගේ කැරක්ටර් එකට වැඩිය, කියන්නේ මං කියන්නේ පෞරුෂත්වය ගැන කතා කරොත් ගායනගේ පෞරුෂත්වයට මං කැමතියි. ඒක තමයි මගේ පෞද්ගලික කැමැත්ත. හැබැයි ගායනාවේදී ගත්තම ගායනට වඩා ගොඩක් අඩුවෙන් ප්‍රශ්න තිබ්බේ සචිනිගේ. අය ඇත්තටම හොඳින් ගායනා කරා මේ ගීතය සහ ඒ ගීතය තුළ අයට ගායනා කරන්න ඕන අවශ්‍ය කරන සියලු ගුණාංග තිබ්බා කියලා මම විශ්වාස කරනවා. මේකම මේන්ටේන් කරන්න කියලා තමයි මම කියන්නේ. මොකද මේක එහා මෙහා කරගන්න එපා. මේ මානසිකත්වය මුළු තරගයේ පුරාවටම තියාගන්න සචිනි. ඒක වැදගත්. නැත්තම් ඒක සමහර තැන්වලදී එක තැනකදී පාවිච්චි කරනවා, තව තැනකදී ආයෙ කඩා වැටෙනවා. එහෙම වෙන්න බෑ. මොකද ඔබට මේ ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ ඔබ. ඒ නිසා මම හිතනවා මම ඔබට මම කිව්වා ඔබ හොඳින් ගායනා කරත් වෝට් කරනවා කියලා. ඉතින් වෝට් කරා. අනිවාර්යෙන් ඔබ හොඳින් ගායනා කරා. අමල් මොකද හිතන්නේ? ඇත්තටම සචිනිට ඒ පීඩනත් එක්ක මේ ගීතය මේ විදිහට ගායනා කරන්න පුළුවන් වීම ඉතාමත් හොඳ දෙයක් සහ ඇත්තටම හොඳට ගායනා කරුවා මේ ගීතය. එකින් තමයි ඉතිං තරගෙන් ඉදිරියට යන්නේ. දැන් ගායන ගැනත් කණගාටුවක් තියෙනවා. නිරෝෂ කිව්වා වගේම පෞද්ගලිකව ඇයට ඒ තියෙන කැමැත්තත් එක්ක. නමුත් මේ තරගයේ ස්වභාවය මේක. සචිනි එනම් ඔයාට ජය හම්බුණා, ජය වේවා. ගායන සචිනි, එහෙනම් අපි සුපිරි 36 දෙනාගේ තරග වටේදී මුණ ගැසෙමු. ජය වේවා.